සිවුරක් පූජා කළොත් වස්ත්‍ර පූජාවේ ආනිසංස තමයි. දෙවි කෙනෙක් අහනවා ලස්සන වෙන්න මොනවද පූජා කරන්න ඕන කියලා. ලස්සන වෙන්න පූජා කරන්න ඕනේ වස්ත්‍ර කිව්වා. ලස්සන වෙන්න කරන්න ඕන දේවල් මොනවද? ක්‍රෝධ නොකිරීම. ලස්සන වෙන්න දන් දෙන්නේ කොහොමද කියලා ඇහුවා. ලස්සන වෙන්න දන් දෙන්නේ ශ්‍රද්ධාවෙන් දන් දෙන්න ඕන. එතකොට වස්ත්‍ර පූජා විපාකයක් තමයි ලස්සන ලැබෙනවා. වස්ත්‍ර අතර අග්‍රම වස්ත්‍රේ කඨින වස්ත්‍රේ. එතකොට අග්‍ර ලස්සන ලැබෙන්නේ. අඩුපාඩුවක් කියන්න නෑ. වස්ත්‍ර පූජාවේ ආනිසංසයක් තමයි සිල් රකින්න පුළුවන් වෙනවා. ඒ හේතුව වස්ත්‍ර පූජාවේ සාමාන්‍යයෙන් ඇඳුමකින් කරන්නේ ලැජ්ජා බය ඇති වෙන තැන් වසා ගන්නවා. වැසිය යුතු තැන් වසනවා ඇඳුමකින්. එතකොට මේ නිවන් මාර්ගයේ වැසිය යුතු දේවල් තියෙනවා. ඇස කෙලෙස් ඇති වෙන රූප වලින් ඇහැ වහන්න ඕන. කෙලෙස් ඇති වෙන ශබ්ද වලින් කන වහන්න ඕන. කෙලෙස් ඇතිවන ගඳ සුවඳෙන්, කෙලෙස් ඇතිවන රසයෙන්, කෙලෙස් ඇතිවෙන පහසෙන්, කෙලෙස් ඇතිවන සිතිවිලි වලින් ඉන්ද්‍රියන් වහන්න ඕන. ඒකට කියනවා ඉන්ද්‍රිය සංවරය කියලා. සමහර අයට බලන්නකො ඉක්මනට ලැජ්ජා බය උපදිනවා. සමහර අයට එහෙම ලොකුවට ලැජ්ජා බයක් නෑ. සමහර අයට හරි බයයි අපාය යන්න. ආයෙ ඉපදිලා මේ කර්ම විපාක විඳින්න වෙයි කියලා ඉක්මනින් සසර බය එනවා. නමුත් සමහර අයට ගානක්වත් නෑ. අපායක් ගැන වගක් නෑ. ලැජ්ජ බය ගැන වගක් නෑ. කටට එන වචන ඔක්කොම කියනවා, ෆිල්ටර් කිරිල්ලක් නෑ. මේක මං කියන්න ඕනේද නැද්ද? අම්මා තාත්තා ළඟ මං මේක කියන්න ඕනේද නැද්ද? එහෙම හිතිල්ලක් නෑ. හේතුව ලැජ්ජ බය නෑ. ඉන්ද්‍රිය සංවරේ නෑ. ඉන්ද්‍රිය සංවරේ ලැබෙන්න හේතු වන පිනක් තමයි වස්ත්‍ර පූජාව. අග්‍ර චීවරය, අග්‍ර වස්ත්‍රය කඨින වස්ත්‍රය. ඒ නිසා ඉන්ද්‍රිය සංවරය උතුම් ආකාරයෙන් හට ගන්නවා. ඉන්ද්‍රිය සංවරයේ තියෙන කෙනාට ත්‍රිවිධ සුචරිතය එනවා. පන්සිල් පද පහ රැක ගන්න පුළුවන්. ඒ නිසා සිල් රකින්න උපකාරී වෙන උතුම් පිනක් තමයි මේ චීවර පූජාව.